ஐபவன் சுப உதாசனக் தவசே பிரதம பிரவர்த்தி விகாஷேன் மம யுகந்தி மவிகா பிரதமேன் புவத் சிரஸ்தல கொரோனா வைரஸை பிலிபந்துவு அசத்திய பிரச்சார சிதுகரன் நேபா லக்ஷ்மன் யாப்பாகின் இல்லிமாக் முழு ரட்டும நிரோதாயனே கரண்ண சஜித் தில்லை பவுத்தின தத்வே ஹம்முவே சாமூகிக செலஸ்மாக்காதன் நேப்பான் ஹிட்டுப்பு அகமதி ரணில் பவசாய் ரட்டே ஜனதாவுக்கே சௌக்கியா ரக்ஷாவ பிலிபந்தவ சிதா முழு ரட்டம நிரோதாயன கிரியாவளியகிட்ட லக்கலியது பவு சமுகி சனபலவேகே நாயக சஜித் பிரேமதாச மகதா பவசனிபா இமகதா மீ பவு பிரகாஷுகளே கொலம்பதி கெந்தபாதிபு பிரோர்த்தி சாக்கச்சாவகதே இத்தாலிய சீனிய டென்மார்க் நோவே வகை ரட்டவல் சம்பூர்ணம லாக்டவுன் கரல ஷட்டவுன் கரல மிக முகத்து வென்னி துணை தக ஹோயன் அனித் ரட்டவல் தமங்க ஜனதாவ ஆரக்ஷா கரன்னட லாக்டவுன் ஷட்டவுன் லோகேம தசதஹஸ் கணனின் குவன் கமன் நத்ர கலது விசேஷன்ம கொரோனா வைரஸைட்ட எரிஹிவ கட்டியது கரன்னட இஸ்ரேலே ஆண்டு பக்ஷத் விபக்ஷய வெட கட்டியது கரவின் சிட்டி அப்பே ரட்டே முகத்து வேலா தீவு கொச்சர கிவுவத் பார்லிமேந்து ரஸ் கரன்னே கியல கொச்சர கிவுவத் சீலும தேசபான பக்ஷ சிவில் சங்விதான நாயக காரகாதீன் கெல்லன சாக்சா கரண்டே கியல மீ வெனத்தை கேதே சிதுவிறான் போ ரட்டவால் மீ ஹதிசி தத்துவே வெனுவென் வெனமம முதல் வெங்கரல தமார் அப்பே ரட்டே ஆண்டுவ வெனசுனா கியாவுருதே நவம்பர் மெதபாகே அது வெனகம் அபஹசு வெலாதி வெனவா ரட்ட வெனுவின் அயவேக் கெனே சரலவ கீனானா மெதிவரண பவத்தன சியலூம ரட்டவால் ஹிதன்னே பொது ஜனதாவ கெ பொது ஜனதாவ கென ஹிதலா மெதிவரண கல்தம் அப்பே ரட்டே முகத்து சிது வேறாதிக ரட்டே ஜனதாவகே ஜன ஜீவித்த கென ஹிதன் நத்து மகமதி உரணேக் சந்தா தின தீந்து கர எஹம தமாய் அப்பே ஆண்டுவ கட்டியது கர மீ கொரோனா வைரஸே நிசா ரட்டட சிது வேலா திபென மகா ஆபதாவ கென மீ மகா விண்ணஹிய கென ரஜேட லுகு வககீமக் திபென ஜனதாவ தென்வத் கரல ரட்டம எகது கரல முத கிரியா மார்க்கயக் நா முழு ரட்டம நிரோதாயனே கரல யுதுய் முழு ரட்ட துலம ஏ விசபீஜ நாசக கிரியாவளிய வஹவஹ கிரியாத்மக கலயுது அனைகுத் ரட்டவல்ல அபி தக்க கொடியட படங்க அரகின மோனது சிது வேலா தியினி கே அபே பிரார்த்தனா வகே பிரார்த்தனா வேவன் தேக் அபே ரட்டி சிது நோவேவா கிய நமுத் பிரார்த்தனா கர கர இதல ஹரியன்னே ஏவ வலக் பண்ணட கிரியா மார்க கண்ணட வெட பிலிவல கிரியாத்மக கரன்னட மே வகே தத்வயக் துல ரஜேட அபி கியன்னே கமதி ஜலதாவகே ஜீவிதத் எக்க செல்லம் கரன்னே COVID-19 ஹெவத் கொரோனா வைரஸேன் யம்கிசி புத்கலே தேசபாலன வாசி லபா கெனிமட உற்சாக கலஹோத் ஓன் ரட்டட ஹெலிதரவு கிரிமட பசுபட்ட நோவன பவ ரஜய வைத்தின லிதாரின்கே சங்கமே பவசனபா ஏ கொலம்ப பவதி மாத்ய ஹமோகதே மிகே பயானகம காரணே தமை அபி 70க பிரிசா ஹோயா கண்ண நே கோஹெதி இன்னே கீலா புத்தளம டிஸ்ட்ரிக்ட்கே இன்னவா கீலா கியனோ நமுத் புத்தளம கோஹெத அட்ரஸ் ஏக கீலா ட்ரேஸ் கர கண்ண விதியன் நே மே அயட லெடே மேக்கின் கீப தெனகுட ஹரி வெலந்திலா நான் අපිට මේ රෝගීන්ව එහෙම නැත්නම් මේ පුද්ගලයන්ව ට්‍රේස් කරගන්නත් බැරි නම් මේ අය කවුරු විදියටද ක්‍රියා කරන්නේ රෝගයේ රට පුරා ගෙනියන වාහකයන් විදියට ක්‍රියා කරන්න පුළුවන් මේක ඉතාම බරපතල තත්ත්වයක් ඒ වගේම දැනට මේ සැකසිතව ඉන්න පිරිස් නැවත ප්‍රදේශයෙන් එළියට සංචරණය වෙන එක වැළක් විය යුතුයි රෝග පාලනය කිරීම සඳහා ඒ සඳහා ද එකඟතාවය පළ වුණා ඒක මං හිතන්නේ මේ මොහොතේ ගත යුතු නිවැරදිම තීන්දුවක් රෝග ලක්ෂණ මත වුණොත් කරුණා කළා තමන්ගේ පවුලේ වෛද්‍යවරයා හම්බ වෙන්න යන්න එපා කරුණා කළා ගමේ තියෙන පොඩි ඩිස්පෙන්සරියට යන්න එපා තමන්ගේ දිස්ත්‍රික් ඇතුළත අනිවාර්යෙන් රෝහලක් තියෙනවා කරුණාකර මේ සැක සහිත අයට පමණයි මේ කියන්නේ හෙම්බිරිසා වුණකද යන්න එපා කියලා නෙමෙයි කියන්නේ ඉතිහාසයක් තියෙනවා නම් ට්‍රැවල් හිස්ටරි එකක් තියෙනවා නම් ඒ අය රෝග ලක්ෂණ මත වුණොත් කරුණාකර විශේෂ මධ්‍යස්ථානයකට යන්න මේ වෙලාවේ කොරෝනා වෛරසය එමන්ද COVID-19 පාවිච්චි කරන්න උත්සාහ කරන යම්කිසි දේශපාලන කණ්ඩායමක් ඒ ජාතික වගකීම ඉෂ්ට නොකරන සියලුම පුද්ගලයන් නම් වශයෙන් එය පක්ෂ විපක්ෂ විපක්ෂයේද රජයේද කියලා බලන්න තෝ මේ පුද්ගලයන් අපි නිරාවරණය කරනවා රටේ කොහේ හරි මේ අදාළ රටවල් වලින් පැමිණි පිරිස් පහුගිය දින කිහිපයේ ගෙවල් වලලා ඉන්නවනම් ඊයේ ලබා දුන්නු දුරකථන අංක ඔස්සේ සම්බන්ධ වෙලා ඔවුන් නිරෝධායනයට ලක් වෙන්න ඒ රට වෙනුවෙන් කරන ජාතික කාර්යයක්. එහෙම පිරිස් ඉන්නවනම් ඔවුන් හැංගිලා ඉන්නවනම් ජනතාවගෙන් අපි ඉල්ලීමක් කරනවා ලබා දීලා තියෙන දුරකථන අංක ඔස්සේ සම්බන්ධ වෙලා ඒ අදාළ දැනුම් දීම් කරන්න කියලා. COVID-19 வைரஸை பிலிபந்தவ சமாஜ மாத்தியோசே அசத்திய பிரச்சார பத்ருவா ஹரிமட கட்டுவது நொக்கர்னு லிசு ஹெட்டபு ராஜ மாத்திய லக்ஷ்மண்யாபா பேவர்த்தன மகதா இல்லா சிட்டினவா ஏ மகதா மேபவ பிரகாஷுகளே கொலம்ப பவதி மாத்தியாமுகட்டே குமின் අසත්‍ය ප්‍රචාර කිරීම ගන්න බලාපොරොත්තු වෙන බව මේ අවස්ථාවේදී ප්‍රකාශ කරනවා. සම්පූර්ණ සමාජයට කරන විශාල වින්නහියක් හැටියට අපි දකින්නේ. ඒ නිසා මේක දේශපාලන කතන්දරයක් මෙතෙන්ට ගොනු කරන්න එපා කියන එක අපි ඉල්ලීමක් කරනවා. මොකද
අපිට මැතිවරණ නෙමෙයි ප්‍රශ්නේ. ඕනම මැතිවරණයක් කල් දාන්න පුළුවන්. ඒ ගැන කිසිම ගැටලුවක් නැහැ. මොකද ඊට වැඩිය ජනතාවගේ ආරක්ෂාව සහ ජනතාව පිළිබඳ ප්‍රශ්නයක් වෙනවා. මොකද මීට සති දෙකකට ඉස්සෙල්ලා තිබුණු තත්ත්වෙ නෙමෙයි අද තියෙන්නේ. හැබැයි අපි බලන්න ඕන සාමාන්‍ය ජනතාවට මේ පහසුකම් අපිට දෙන්න පුළුවන්. කුලි වැඩ කරන මිනිස්සුන්ගේ සලාකේ අපිට දෙන්න පුළුවන්ද? එතකොට ඒව අපි පිළිවෙල කරලා එක සැරේටම මේ සමාජ මාධ්‍ය කියන විදිහට හෙට මේක ලොක් කරලා දාන්න බෑ නගරයක්. මොකද මේ මිනිස්සු ජීවත් වෙන්න ඕනේ. මේ මිනිස්සුන්ට ජීවන පහසුකම් අපි කොහොමද සලසලා දෙන්නේ? ඒව තමයි අද මේ කාර්යසාධන බලකාය කැඳවලා සාකච්ඡාවක් පවත්වන්නේ. නව කොරෝනා වෛරසයෙන් ජනතාව මුදවා ගැනීමට බටහිර හා දේශීය වෛද්‍යවරු සමූහිකව ක්‍රියා කළ යුතු බව රජයේ ආයුර්වේද වෛද්‍ය නිලධාරීන්ගේ සංගමය පවසනවා. ඒ කොළඹ පැවති මාධ්‍ය හමුවකදී කනගාටුවෙන් කියන දෙයක් තියෙනවා. ජනතාව ඉල්ලන, මාධ්‍ය ඉල්ලන හැමදේම අවධානය යොමු කරන මේ ප්‍රතිශක්තිය වර්ධනය කිරීම හෝ මේ රෝගට ඔරොත්තු දීම සඳහා ආයුර්වේදීය ක්‍රම උපාය මාර්ග ජනතාව සතු කිරීමට මේ මොහොත වෙනකනුත් අපේ පාලන අධිකාරී හෝ සෞඛ්‍ය අධිකාරිය ක්‍රියා කළා නැහැ. නැත්තම් මේවට ඔරොත්තු දීම කියන එක ආයුර්වේද නැත්නම් දේශීය වෛද්‍ය ක්‍රමයට ආගන්තුක දෙයක් නෙමෙයි. එදා ඉඳන් අද වෙනකන් කිසිම දෙයක්මක් නැති හින්දා තමයි අද කොරෝනාම අපිට කර වෙලා තියෙන්නේ. අපි දැන් මේ වෙලාවේ මොන හරි දෙයක් හොඳයි කිව්වොත් හිතේ තමයි මොකද වෙන්නේ? වෙනත් බල මාෆියාවක් ගොඩ නැගෙනවා. පෙරුම්කායන් හොඳයි කිව්වා, පෙරුම්කායන් හදන්න ඕන. එහෙම හදන්න නැතුව මේ හැමදාම එකිනෙකා අතර අර දේශපාලන පක්ෂ වගේ තරංගයක් හරි මරාගැනිල්ලක් හරි නෙවෙයි තිබිය යුත්තේ මේ රටේ ජනතාව සෞඛ්‍ය සම්පන්න කිරීම. මේ රෝගයේ වැළඳුණු කුඩා දරුවන් සහ වයස් මට්ටමින් අවුරුදු 70 75 පැනපු අය මිය යන්නේ විශේෂම ඇදුම රෝගීන්, පීනස රෝගීන් එවැනි අය අතිශය පරිස්සම් වෙන්න ඕන. අනිත් අය පරිස්සම් වෙන්න ඕන. අනිත් අය පරිස්සම් විය යුත්තේ තමා මිය යන නිසා නෙවෙයි, තමා නිසා අනිත් අය මිය යාමට බඳුන් විය හැකි නිසායි. සමගේ ජන බලවේගයේ නිර්මාණය කිරීමේදී ඇති වී තිබෙන ව්‍යාකූලත්වය පිළිබඳව සිරිකොත පක්ෂ මූලස්ථානයේදී සහ ඇතුල්කෝට්ටේ සමගේ ජන බලවේග පක්ෂ මූලස්ථානයේදී පැවති මාධ්‍ය හමුවලදී අදහස් පළ වුණා. මුලින්ම පක්ෂයේ කෘත්‍යාධිකාරී මණ්ඩලය තමයි පක්ෂයේ තියෙන සියලුම කාරණා කටයුතු සම්බන්ධයෙන් තීරණය ගන්නේ. මීට මාස දෙකකට විතර කලින් අධිකාරී මණ්ඩලය තීරණය කරා මේ එළඹෙන මහමැතිවරණයට සන්ධානයකින් තරඟ කරන්න. ඒකේ වක්කීම් බාර දුන්නේ සජිත් ප්‍රේමදාස මැතිතුමා, අපේ නියෝජනාගමතුමා ඇතුළු කණ්ඩායමකට. අපි මේ උන්ට උපදෙස් දුන්නා අලුත් ව්‍යවස්ථාවක් හදන්න, සන්ධාන ව්‍යවස්ථාවක් හදන්න. ඊට පස්සේ ඒ සන්ධාන එකතු වෙන පක්ෂ මොනවද කියලා බලන්න, ඊට පස්සේ ඒක මැතිවරණ කොමසාරිස් කොමිසමේ පාල සන්ධානයක් හැටියට ලියාපදිංචි කරන්න කියලා උපදෙස් දුන්නා. ඊට පස්සේ අපි කෘත්‍යාධිකාරී මණ්ඩලය එක දිගට තුන් සැරයක් කැදෙව්වා. කිසිම අවස්ථාවක පක්ෂෙන් කෘත්‍යාධිකාරී මණ්ඩලය අනුමත කරපු කිසිම ක්‍රියාවක් ඔවුන් කරලා තිබ්බේ නැහැ. එක්සත් ජාතික පක්ෂයට කෘත්‍යාධිකාරී මණ්ඩලයට කිසිම බලයක් නැහැ වෙනත් පක්ෂයක මහලිකම් හරි නායකයා හරි පත් කරන්න. ඒක අපි කවදාකවත් එහෙම දෙයක් සාකච්ඡා වුණේ නැහැ. අපි කිව්වේ සන්ධානයක් හදන්න කියලා. අපි කිව්වේ නැහැ වෙන කාට හරි තිබ්බ පක්ෂයක් ගන්න කියලා. අපි කිව්වේ අලුත් දේශමාල පක්ෂයක් සන්ධානයකට හදන්න. ඊට පස්සේ ඒක මැතිවරණ කොමිසමේ අලුත් නව දේශපාලන සංවිධානයක් ඇති ලියාපදිංචි කරන්න. අපි අද මේ තීන්දුව අරන් තියෙන්නේ පක්ෂ කෘත්‍යාධිකාරී මණ්ඩලය අනුමත කරපු තීන්දුවක්. කෘත්‍යාධිකාරී මණ්ඩලය සමග ජන බලවේගය හදන්න තීන්දුව කරේ. කෘත්‍යාධිකාරී මණ්ඩලයෙහි නායක විදියට සජිත් ප්‍රේමදාස මැතිතුමා පත් කරේ. කෘත්‍යාධිකාරී මණ්ඩලයයි පොදු සලකුණක් හෙව්වේ. කෘත්‍යාධිකාරී මණ්ඩලයයි එයට මහලේකම්වරයෙක් පත් කරගන්න අනුමැතිය දුන්නේ. කෘත්‍යාධිකාරී මණ්ඩලයයි එයට රංජිත් මල්තුම් බණ්ඩාර මැතිතුමාගේ නම තීන්දුව කරේ. කෘත්‍යාධිකාරී මණ්ඩලයේ නාම යෝජනා කමිටුවට සජිත් ප්‍රේමදාස මැතිතුමාට නායකත්වය දුන්නේ. සා කෘත්‍යාධිකාරී මණ්ඩලයේ තීන්දුවයි අපි ක්‍රියාත්මක කරන්නේ. ඒ වගේම දැන් ඒ නිසා හරි පැහැදිලි, මම ලේන් අසං කරලා දුන්නු පක්ෂය ගත්ත තීන්දුවක් එක්කයි, පක්ෂ කෘත්‍යාධිකාරී මණ්ඩලය ගත්ත තීන්දුවක් එක්කයි මම ඉන්නේ. තව පැහැදිලි, මහින්ද රාජපක්ෂ මහත්තයත් එක්ක ඩීල් දාන්නේ, මහින්ද රාජපක්ෂ මහත්තයලගේ ආණ්ඩුවත් එක්ක ගනුදෙනු කරන්නේ. විශේෂයෙන්ම එදා මෛත්‍රීපාල ජනාධිපතිතුමාගේ මූලිකත්වයෙන් අපි ආණ්ඩුවක් හදනකොට මහින්ද රාජපක්ෂ මහත්තයලා පරදී ඒ පෙරදුණු අයත් එක්ක අපේම සමහරු මාතර දිස්ත්‍රික්කෙත් එහෙම නායකයෝ හිටියා. සමහරු ඩීල් දැම්ම. එක්සත් ජාතික පක්ෂය කියන්නේ අකුරු තුනක් අලිය ලකුණක් සිරිකොත මූලස්ථානයක් නෙවෙයි.
රටේ පවතින වත්මන් තත්ත්වය දේශපාලනීකරණය නොකළ යුතු බව හෙටපු රාජ්‍ය අමාත්‍ය ශිහාන් සේමසිංහ මහතා පවසනවා. එය අනුරාධපුර ප්‍රදේශයේදී පැවති මාධ්‍ය හමුවකදී. ජනාධිපතිතුමා අගමැතිතුමා ප්‍රමුඛ රජ ඉතාම වගකීමෙන් මේ අවස්ථාවේදී ගත යුතු තීන්දුව తీරන අරගෙන තියෙනවා. ඒ වගේම තමයි තීන්දුව ගැනීමේදී මහජන අදහස් වලට පවා ඇහුම්කන් දීමක් සිදු කරලා තියෙනවා. ඉතින් අපිට මේ මොහොතේ කළ යුත්තේ රටේ ජනතාව අපි සියලු දෙනාම ඉතාම වගකීමෙන් කටයුතු කරලා මේ වෛරසය පැතිරී යාමට තියෙන ඉඩකඩ සියල්ල අපි ස්වේච්ඡාවෙන් ඉදිරිපත් වෙලා නැවතුීම මිසක් මේ තුල දේශපාලනයක් කිරීම නෙවෙයි. එහෙනම් අපිට පේන්න තියෙනවා ජනතා විමුක්ති පෙරමුණ සජිත් ප්‍රේමදාස මැතිතුමා ප්‍රමුඛ එක්සත් ජාතික පක්ෂයේ උදවියත් මේ කොරෝනා වෛරසය දේශපාලනීකරණය කරලා තියෙනවා. උන්ට මේ රටේ සහ ලෝකයේ ඇති වෙලා තියෙන බරපතල තත්ත්වය සම්බන්ධයෙන් අවබෝධයක් නැහැ. ඉතින් සුපුරුදු පරිදි දේශපාලන න්‍යාය පත්‍රයක උන් කටයුතු කරනවා. අපි රටේ පවතින තත්ත්වය තුළ රජය ගත යුතු ක්‍රියාමාර්ගය ජනාධිපතිතුමා අරගෙන තියෙනවා. ඒකට ජනතාව අවබෝධයෙන් සිටින්න රජයක් මේ තරම් වගකීමෙන් කටයුතු කරන්න උත්සාහ කරද්දී නිසිතීදු තීරණ අරගද්දී මේ බංකොලොත් වෙච්ච පරාජය ප්‍රතික්ෂේපිත දේශපාලඥයන් දේශපාලනය කිරීම කොතරම් ඛේදදායක තත්ත්වයක්ද කියලා තීන්දුව කරන්න. මේ වෙනකොට ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ සමහර අය ගත්ත තීන්දුව තීරණ තුළ ඊළඟ මැතිවරණයේදී ඔවුන්ට මනාප ප්‍රකාශ කරන්නේ නැහැ කියලා දැනටම ජනතාව තීන්දු කරලා තියෙන අය ඉන්නවා. ඉතින් එවැනි කණ්ඩායම් තමයි මේ වෙනම තරඟ කරන්න ඕනි කියලා කතා කරන්නේ. රටේ වත්මන් තත්ත්වය සඳහා අවශ්‍ය පියවර ගැනීමට විපක්ෂයක් ලෙස රජයට සහය දක්වන බව හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී රජිත සේනාරත්න මහතා පවසනවා. එකොළඹ පැවති මාධ්‍ය හමුවකට එක්වෙමින් මෙහිදී හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී සුජීව සෙනසිංහ මහතාද අදහස් පළ කළා. මේක ජාතික ව්‍යසනයක්. මේ වගේම තමයි යුද්ධය අවුරුදු 30ක. ඒකෙන් තමයි අපි එදා පක්ෂ බලන්නේ නැතුව අපි රජයට එක්කව් වෙලා අපි මේ යුද්ධය ජයග්‍රහණය කිරීමට අපි ක්‍රියා කළා. මේ වගේම තමයි සහරාංගේ බෝම්බය. ඒවා පක්ෂ වලට දාලා බෑ. මේ බෝම්බේදී අවශ්‍ය දේවල් එදා අපේ රජය විශේෂයෙන්ම අපේ එදා හිටපු ජනාධිපතිවරයා නොකරේ මේ විපාක මොනවාද? කොච්චරක් ජීවිත අපිට නැති වුණාද? ඉතින් ඒකත් වඩා විශාල ව්‍යසනයක් තමයි මේ අද ඇතිලා තියෙන්නේ. විශේෂයෙන්ම ජනාධිපතිතුමාට කියනවා මේ සියලුම වාද බේද පැත්තක තිබලා මේ ව්‍යසනයට මුහුණ දෙන්න, මොකද හෙට දවස ඉතාමත්ම භයංකරයි. ඒ සඳහා අවශ්‍ය සියලුම සහාය අපි ලබා දෙනවා රජයට කොන්දේසි විරහිතව, මොකද මේක ජාතික ව්‍යසනයක් විදියට. විශේෂයෙන් මම දැක්කා සෞඛ්‍ය අමාත්‍යමේ වශයෙන් ඊයේ ප්‍රකාශ කරනවා ඡන්දෙ තියන්න කමන්නේ නැහැ කියලා. ඡන්දෙ තියෙනක අපිට ප්‍රශ්නයක් නෙමෙයි. හැබැයි අපි මැතිවරණ කොමිසමේ ඉල්ලා හිටනවා විශේෂයෙන්ම ජනාධිපතිතුමාට එවැනි හදිසි අවස්ථාවක පාර්ලිමේන්තුව නැවත කඳවන්න පුළුවන්. තියෙන බලතල ජනාධිපතිතුමාට පුළුවන් මේකට අවශ්‍ය තීන්දු ගන්න, මැතිවරණ කොමිසමට පුළුවන් අවශ්‍ය තීන්දු ගන්න. නෑ, පුළුවන් නම් නිරපණ කියලා කියනවා. අභියෝග ඉදිරිපත් කරනවා. ඔබතුමන්ගේ පක්ෂ ව්‍යවස්ථාවත් මේ දේශපාලඥයෝ ඉන්නවා, ප්‍රතිපත්ති වෙනස් කරනවා, ඒ වගේම දේශපාලන ව්‍යාපාර කරනවා, රාජපක්ෂවරුත් එක්ක ගනුදෙනු කරනවා. ඒ ගනුදෙනු කරන රාජපක්ෂවරුන්ගේ ලොකුම බලාපොරොත්තුව තමයි සමගි ජන බලවේගය යම් කිසි ආකාරයකින් අඩපණ කිරීම. ඒ අඩපණ කිරීම සඳහා යම් ඉත්තෝ යොදවල ඉන්නවා එක එක පක්ෂවල. ඒ ඉත්තෝ ලෝකයේ හැමතැනම ඉන්නවා. ඉතින් ඒ පිරිස කියන දේවල් අපිට අදාළ වෙන්නේ. මම අභියෝගයක් ඉදිරිපත් කරනවා, පුළුවන් නම් මාව ඉවත් කරන්න කියලා. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ සහ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ පැවති එකඟතාවය බිඳවැටීමට ඇතැම් පිරිස් සිදු කළ ප්‍රකාශ හේතු වූ බව හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී පියල් නිශාන්ත මහතා පවසනවා. ඒ මහතා මේ බව ප්‍රකාශ අදහස් දක්වමින් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට ඔහුට්ටුවට ආදරය කරන අය දැවැන්ත කලකිරීමකින් ඉන්නේ. මොකද හේතුව මේ ජයග්‍රහණයෙන් පස්සේ මේගොල්ලෝ පිල්මාරු කරයි. ඒ වගේ මේ ජයග්‍රහණය ජනතාව ලබා දෙන ජයග්‍රහණය පාර්ලිමේන්තුවේ ඔලුගෙඩි එහැට මෙහෙට මාරු කරලා මේ ජයග්‍රහණය අහිමි කරයි කියන ලොකු සිතුවිල්ලකින් ජනතාව ඉන්නේ. ඒ නිසා ඒ සැකය මම හිතන්නේ ලේසියෙන් ඇත්තරෙන්නේ නැහැ මේ මැතිවරණ සමීපයත් එක්ක. ඒ නිසා ශ්‍රී ලංකා නිදහස් පක්ෂය වෙනම තරම් කළා ඒ අයගේ ගරුත්වය ඒ අය ආරක්ෂා කරයි. අපි පොහට්ටුවක් ඇටියට ඉදිරිපත් වෙලා මේ ජයග්‍රහණය විජයග්‍රහණයක් බවට පත් කරන්නට උත්සාහ ගන්නවා. මං හිතන්නේ මෛත්‍රීපාල සිරිසේන හිටපු ජනාධිපතිතුමා විතරක් නෙවෙයි, සමහර අවස්ථාවලදී ඒ පක්ෂයේ මහලේකම්වරයා හැටියට කටයුතු කරන දයාසිරි දයසේකර අපේ හිතවත් සහෝදරයා මන්ත්‍රී හිටපු මන්ත්‍රීතුමා ඇතුළු සීලු දෙනාගේ යම් යම් ප්‍රකාශ මේ දෙපාර්ශවයේ සම්බන්ධතාවය මිදෙන්න කැඩෙන්න හේතු වුණා කියන එක තමයි මගේ අදහස. එත්සම් කින් අපගේ උදෑසන ප්‍රවෘත්ති විකාශය මින් නිමාවට පත්වනවා. යලිතම වූ මධ්‍යාහන ප්‍රවෘත්ති විකාශය සම්කින් ඔබට සුබ දවසක්.
දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.